ඉතින් යාළුවනේ අද ඔයගොල්ලෝ වෙනුවෙන් ගෙන වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ JLC PCB වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට මේකේ පුළුවන් සාමාන්‍ය ලේයර් 2 PCB එකක් ඩොලර් 2ක් වගේ පුංචි මුදලකට ඕඩර් කරගන්න. ඉතින් මම හිතනවා ඔයාලට තනියම ඔයගොල්ලෝගේ PCBs ඩිසයින් කරලා මේ වගේ කම්පැනි එකකින් ඕඩර් කරන්න හරිම ලේසි මේ වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට තියෙන්නේ කලින් වගේම මම ඔයාලට කියලා දුන්නා වගේම ග්‍රිබර් ෆයිල් එකක් ඩිසයින් කරලා මේ විදිහට මෙතන තියෙන තැනට අප්ලෝඩ් කරාට පස්සේ ඔයාලට මේකේ ප්‍රිවිව් එකක් සහ මේකේ මුදල ඒ වගේම ඔයගොල්ලෝට මේකේ කොච්චර ක්වොලිටි එකක් අවශ්‍යද කියන එකත් ඔයගොල්ලොන්ටම කස්ටමයිස් කරගන්න. ඒ වගේම ඔයාලට කැමති කලර් එකක් සිලෙක්ට් කරලා ප්‍රිවිව් එක බැලීමේ හැකියාවත් වගේම ඔයාලට කොළ කළු වගේ වර්ණ වලින් ඔයගොල්ලන්ට කිසිම මුදලක් නැතුව සාමාන්‍ය PCB ප්‍රොටෝටයිප් මිලටම ඔයාලට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට නැතුවම බැරි දෙයක් තමයි මම දන්නවා ලිතියම් අයන් බැටරිස් කියන්නේ. ඉතින් මේවා ඔයගොල්ලෝ දන්නවා අපි යූස් බැටරිස් පාවිච්චි කරනවා. මේක වෙන රටවල් වලත් මේ යූස් බැටරිස් පාවිච්චි කරන එක ලැජ්ජා වෙන කාරණයක් නෙවෙයි. මොකද රටවල් දැන් මේ වෙනකොට රීසයිකල් කියන මාතෘකාවට ගොඩක් අය ඇවිල්ලා තිනවා. ඉතින් හැම රටකම වගේ මේ ලිතියම් අයන් සෙල් රීයූස් කරනවා අයින් කරලා බැටරි. ඉතින් අපිත් ඒ වගේම මේ රටේ දැන් සෝලර් ප්‍රශ්න තියෙනවා, ලයිට් ප්‍රශ්න තියෙනවා. ඉතින් අපි ඒ වෙනුවෙන් මේ බැටරිස් මේ විදිහට සීරියස් කරලා පාවිච්චි කරනවා. ලොකුම ප්‍රශ්නේ තමයි මේ බැටරිස් ඉක්මනටම අන්බැලන්ස් වෙනවා. කොච්චර ටොප් බැලන්ස් කරත් වැඩක් නැහැ. මේ බැටරිස් අන්බැලන්ස් වෙනවා. මොකද හේතුව මේවාගේ කැපැසිටිස් ගොඩාක් වෙනස් නිසා, යූස් බැටරි නිසා. ඉතින් අපි මාතකද මේ වගේ ට්‍රාන්සිස්ටර් රෙසිස්ටර් ටිකක් පාවිච්චි කරලා කලින් මේ වගේ සර්කිට් එකක් හැදුවා ඩොට් බෝඩ් එක අවුරුද්දකට කලින්. ඉතින් මේකෙදි තිබ්බ එකම ප්‍රශ්නේ තමයි ඔයාලත් කමෙන්ට් දාලා තිබ්බා මේක හරි වදයක්. ඉතින් අපි මම මේක අයින් කරලා දාලා ඔයාලට මම ඕඩර් කරලා ඔයාලට පොරොන්දු වුණා මම කලින් මේ වගේ PCB එකක් ඩිසයින් කරනවා කියලා. ඉතින් මම JLC PCB වෙබ්සයිට් එකෙන් ඔයාලා වෙනුවෙන් PCB එකක් ඩිසයින් කරා. ඉතින් මේ බෝඩ් එක තමයි ඒ PCB එක. ඉතින් මේ වගේම ඔයගොල්ලොන්ට තවත් ඉදිරියේදී මේ වගේ PCB ගොඩක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ලංකාවට වැදගත් වෙන ගොඩක් PCB. ඉතින් මම මේකෙදි ඔයගොල්ලොන්ට 4S BMS එකක් තමයි ඩිසයින් කරේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ බෝඩ් එකේ ක්වොලිටි එක. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් 4S වෙනකන් 500 milliamps ඉඳන් 900 milliamps වෙනකන් කිසිම ප්‍රශ්නයක් නැතුව ඩිස්චාර්ජ් කරන්න. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඉතින් සාමාන්‍ය කමර්ෂල් ගන්න තියෙන BMS වල මිලිඇම්පියර් 100ක් වගේ තමයි උපරිම තියෙන්නේ. ඉතින් මේකෙන් ඒ වගේ 9 ගුණයකටත් වඩා වැඩි ප්‍රමාණයක ඩිස්චාර්ජින් කරන්ට් එකක් තියෙනවා. ඉතින් ඔයාලට බැටරි එකට කිසිම ප්‍රශ්නයක් නැතුව මේක යූස් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මම මේකෙදි මේ බෝඩ් එක සහ කලින් පාවිච්චි කරපු කම්පොනන්ට්ස්ම තමයි පාවිච්චි කරේ. ඉතින් මේකෙදි මම ඔයගොල්ලන්ට ඩිස්චාර්ජින් ට්‍රාන්සිස්ටර් විදිහට පාවිච්චි කරන්නේ TIP 42C කියන ට්‍රාන්සිස්ටර් එක. ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට ඇම්පියර් 5ක් වගේ කරන්ට් එකක් ඩිස්චාර්ජ් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මතක ඇති කලින් මම ගෙනාවු ට්‍රාන්සිස්ටර් වලින් හදපු බෝඩ් එකේ ලොකු ට්‍රාන්සිස්ටර්ස් තමයි පාවිච්චි කරේ. ඉතින් ඒක දැන් අපිට කරන්න බෑ. මොකද ලොකු මිලක් වෙනවා. අපිට ලොකු වෙනසක් අපිට හම්බ වෙනවා මේ ට්‍රාන්සිස්ටර්ලයි මේ ට්‍රාන්සිස්ටර්ලයි වෙනස. ඉතින් ඒ වුණාට මේකෙන් ඒ ෆීචර්ස් ටික කිසිම ප්‍රශ්නයක් නැතුව මිල අඩුවට අපිට ලැබෙනවා. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ රෙසිස්ටර් එක තමයි මම දැනට පාවිච්චි කරන්නේ. නමුත් මම කලින් පැකේජ් එක තමයි ඔයගොල්ලන්ට පේනවා මම මේ බෝඩ් එකේ කොටු කපලා දිනවා. හේතුව තමයි රෙසිස්ටර් රත් වෙනවා. ඉතින් ඒ රස්නේ පිට වෙන්න තමයි මම මේ කොටු කැපුවේ. නමුත් ඔයාලට පේනවා මෙන්න මේ වගේ රෙසිස්ටරයක් තමයි මෙතන දාන්න පුළුවන්. නමුත් මම මේ පැකේජ් එක තව පොඩ්ඩක් පොඩි කරා. මොකද හේතුව අපිට එහෙම ප්‍රශ්නයක් නැහැ. අපිට ලොකු රෙසිස්ටරයක් වුණත් මෙතන දාන්න පුළුවන් නිසා. ඉතින් ඒ වගේම ඔයාලට මේ රෙසිස්ටර් එක මේ වගේ උඩින් යූස් කරන්න බැරි නම් ඔයාලට පුළුවන් මේ කොටු දෙක ඇතුලෙන් මේ විදිහට වයර් දෙකක් ගෙනහිල්ලා ඔයාලට පුළුවන් වෙනමම ලොකු සෙරමික් රෙසිස්ටර් දාලා ඔයාලගේ ඩිස්චාර්ජ් කරන්ට් එක වැඩි කරගන්න. ඉතින් මම හිතන්නේ ඒක රෙකමන්ඩ් එකක් අවශ්‍ය වෙයි කියලා. මොකද මේක හොඳටම හොඳයි. ඉතින් යාළුවනේ ඔයාලට මම දැන් කියලා දෙන්න යන්නේ JLC PCB වෙබ්සයිට් එකෙන් කොහොමද මගේ PCB කෝඩ් කරගන්න කියලා. ඉතින් ඔයාලට හරියම ලේසි. මෙන්න මෙතන තියෙන add grab files කියලා. ඉතින් මෙන්න මේකට ඔයගොල්ලෝ එකපාරක් ක්ලික් කරාම ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකෙන් ඔයගොල්ලන්ට ඒ pop up වෙයි. මේ වගේ ඔයගොල්ලෝගේ මැෂින් එකේ තියෙන local hard disk එකේ location එක අහලා ඉතින් ඔයාලට තියෙන්නේ මම දුන්න grab file එක මෙන්න මේ වගේ zip file එකක් ඇත්තේ. එහෙම ඇරෙන්න ඔයාලා හදපු design එක නම් හරියම ලේසි මෙතන upload කරන්න තියෙන්නේ. ඉතින් ඒක upload කරාට පස්සේ ඔයාලට මේක නිකම්ම load වෙලා මේකේ preview එකක් සමග ඔයාලට ගොඩාක් දේවල් මේකේ විස්තර එනවා යට. ඉතින් ඔයාලා මේ කිසි දෙයක් වෙනස් කරන්න යන්න එපා. ඉතින් මේ තියෙන කුඩා මුදලට අපිට හම්බ වෙන features මේ හොඳටම ඇති. ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් PCB 5ක් මෙන්න මේ වගේ මුදලකට ඔයාලට ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේකේ තව විශේෂ දෙයක් තමයි ඔයගොල්ලෝට colors add කරා කියලා කිසිම මුදලක් add වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් ස්පෙෂල් කලර්ස් තියෙනවා මේකේ නොමිලේම ලබා දෙන. ඉතින් ඒ කලර්ස් වලින් ඔයාලට ඔයාගේ PCBs ඩිසයින් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මගේ නම් මෙතන save card තියෙන්නේ. ඔයාලගේ ගොඩක් වෙලාවට මේක buy කරන පළවෙනි වතාවේ ඔයාලගේ address zip code වගේ දේවල් අහයි. ඉතින් හරිම ලේසි. ඒ ටික ඔයාලට දුන්න ගමන්
ඉතින් එහාට මේගොල්ලෝගේ කස්ටමර් සර්විස් එක හරිම හොඳයි. ඉතින් ඒ නිසා කිසිම බයක් සැකක් තියාගන්න දෙයක් නැහැ. අනිවාර්යයෙන්ම මේ බඩු ටික ගෙදරටම එනවා. ඉතින් යාළුවනේ මම ඔයගොල්ලෝගේ කාලේ නාස්ති කරගන්න නැතුව මේක සෝල්ඩ් කරන වීඩියෝ එකක් මම මේකෙදි ගේන්නේ නැහැ. මොකද මම ඔයාලට සියලුම ඩේටාස් ඒ කියන්නේ මේකේ ඩොකියුමන්ට් සියලු දේ නොමිලේම යට ලින්ක් එකකින් ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක ඩවුන්ලෝඩ් කරාට පස්සේ ඔයාලට මේකේ grab ෆයිල් එක ඒ වගේම මේකේ කම්පොනන්ට්ස් ප්ලේස් කරලා තියෙන විදිය ඒ වැලියුස් මොනවද රෙසිස්ටර්ස් මොනවද ඒ ඩයෝඩ් මොනවද හැමදේම මම මේකේ ලබා දීලා තිනවා. ඉතින් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව ඒක ඩවුන්ලෝඩ් කරලා මේ PCB එක සම්පූර්ණයෙන්ම සෝල්ඩර් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා ඇති මම දැන් මේ බෝඩ් එක සෝල්ඩර් කරලා ඉවරයි. ඉතින් මේකේ පේනවා ඇති ඔයාලට LED bulbs දීලා තියෙනවා මේක බැලන්ස් වෙන එක බලා ගන්න. ඉතින් ඒ වගේම මේකේ quality එක ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් මම මේකේ සියලුම links පල්ලෙහා දාලා දිනවා description එකේ. ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැහැ මේක order කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ දැන් මේ බෝඩ් එක හැදුවට පස්සේ ඔයාලට bench power supply එකක් ඕන වෙනවා. ඉතින් මේ bench power supply එකෙන් 4.2 volts වලට හදාන්න ඕනේ. කියන lithium ion එකේ full voltage එකට අපි adjust කරගන්න ඕනේ. ඒ වගේම ඔයගොල්ලන්ට milliampere මනින්න පුළුවන් display එකක් තියෙනවා නම් ගොඩක් හොඳයි මේ වැඩේට. ඉතින් ඔයාලට තියෙන මෙන්න මේ විදිහට ඔයගොල්ලෝගේ බෝඩ් එකේ පළවෙනි අග්‍ර දෙකට ප්ලග් කරගන්න. ඉතින් මම පළවෙනි එක මම ප්ලග් කරලා කලින් ඇඩ්ජස්ට් කරා. මම දැන් දෙවෙනි එකට ප්ලග් කරනවා. ඉතින් ඔයාලට හරියම ලේසි මේක පිළිවෙලින් පිළිවෙලට මම ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද ඒක කරන්න කියලා. ඉතින් ඒ විදිහට ප්ලග් කරලා මේකේ ධනයි ඍණයි හරියටම ප්ලග් කරන්න. මොකද නැත්තම් මේකේ TL 431 පිච්චෙන්න ඉඩ තියෙනවා. අනිත් ඒවා නම් ඩැමේජ් වෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට ඒක සෙන්සිටිව් නිසා පිච්චෙනවා. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති මේකේ මිලිඇම්පියර් 1.3ක් ගන්නවා ප්ලග් කරපු වෙලේ ඉඳන්. ඒ කියන්නේ දැනටත් ට්‍රිමර් එක යම් කිසි ප්‍රමාණයකට ඇඩ්ජස්ට් වෙලා තියෙන්නේ. දැන් මම මේක මේ විදිහට කරකනකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ ටික ටික මිලිඇම්පියර් ගාන වැඩි වෙනවා ගන්න. ඉතින් අපි මේක සාමාන්‍යයෙන් 400කට වගේ තියාගන්න ඕනේ 4.2 දී. ඉතින් එතකොට සාමාන්‍යයෙන් ඕවර් චාර්ජ් වෙනකොට මිලිඇම්පියර් 500ක් 600ක් යනවා. ඒක මොකද ඕනට වඩා ඉස්සරහම යන්න ඕනේ ගානකට. දැන් ඔයගොල්ලෝ වෙනද මම වෝල්ටේජ් එක ටික ටික අඩු කරනවා. අඩු කරාම මේක එහෙම කරන්ට් එකක් ගන්නෙම නැති තරම් ඊට පස්සේ මම ටික ටික වැඩි කරනකොට ඔයාලට පේනවා ඇති මේකේ කරන්ට් එක අරන් ඩිස්චාර්ජ් කරනවා බැටරි එක ඔයාලට පේනවා ඇති. ඉතින් මේක ඔයාලට යම් කිසි ඔයාලට කැමති වෝල්ටේජ් එකට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඔයාලට 4 මෙච්චර ගානකදී ඩිස්චාර්ජ් වෙන්න ඕන නම් ඒක ඔයාලට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මේ ට්‍රිමර්ස් කරකලා. ඉතින් මේක පට්ටම යූස් මම මීට කලිමුත් මේක හදලා පාවිච්චි කරලා තියෙනවා. ඉතින් දැන් ගොඩක් ලේසි මොකද අර ඩොට් බෝඩ් වල කරනවා වගේ නෙමෙයි මාරම ලේසි. ඉතින් මම දැන් මේක පිළිවෙලෙන් පිළිවෙලට දැන් පළවෙනි දෙකට ගෙහුවා දෙවෙනි දෙකට ගෙහුවා ඊළඟට තුන්වෙනි දෙකට ප්ලග් කරනවා. දැන් ඔයාලට පේනවා ඉතින් මම මේක ටික මේකත් කරකනකොට මේකෙත් මිලිඇම්පියර් ගාන වැඩි වෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මේ විදිහටම මේකේ හතරම ලස්සනට ඇඩ්ජස්ට් කරගන්න. ඉතින් ඔයාලට කැමති ගානකට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒක ඔයාලට ටික කාලයක් යනකොට තේරෙනවා මේක කොයි ගානින්ද තමන්ගේ බැටරිස් වලට ඇඩ්ජස්ට් කරන්න. ඉතින් ඔයාලා දන්නවා බැටරිස් එක එක සෙල් වල කැපැසිටි වෙනස් වුනහම අපි එක එක ගානට ඇඩ්ජස්ට් කරගන්න වෙනවා බැලන්ස් වෙන්න නම්. ඉතින් ඒක එකපාරක් කරාට පස්සේ දිගටම ඒක ආයේ ප්‍රශ්නයක් නැහැ. හරියටම බැලන්ස් වෙනවා. ඉතින් මේක තමයි මට හම්බෙච්ච සාර්ථකම බැලන්සින් සිස්ටම් එක. අනිත් ඔය මේවට වඩා මිල අධික ඒවට නම් ප්‍රශ්නයක් නැහැ. ඒ වගේ එහෙම අවුලක් වෙන්නේ නැති තරම් සාමාන්‍යයෙන් ඔය තියෙනවා මිලි ඇම්පියර් 5 වගේ ඇක්ටිව් බැලන්ස් බෝඩ්ස් තියෙනවා හයි එන්ඩ් ඒවා. කියන්නේ මිලෙන් වැඩි බෝඩ්ස් තියෙනවා. ඉතින් ඒව නම් එහෙම ප්‍රශ්නයක් නැහැ. නමුත් ලංකාවේ කෙනෙකුට ඒක මම දන්නවා මිලෙන් ගන්න බෑ. සමහර රුපියල් 50000ක් 40000ක් වෙනවා හොඳම බැලන්සින් බෝඩ් එකක්. ඉතින් ඒකකට වඩා මේක ඇත්තටම හොඳයි. මොකද මේකෙන් හරිම ක්වොලිටි එකට මේ අපිට අවශ්‍ය විදියට වෙනවා. ඉතින් යාළුවනේ දැන් මම මේකේ වෝල්ටේජ් එක 14කට දාලා මෙන්න මේ වගේ කරන්ට් ලිමිටින් රෙසිස්ටර් එකක් දාලා දෙනවා. මේක සාමාන්‍යයෙන් 7 ohms විතර. ඉතින් ඊට පස්සේ මං ගාව තියෙන චූටිම බැටරි පැක් එක මම මේකට charge කරන් ටෙස්ට් කරන්න යනවා. මොකද ඔයගොල්ලන්ට ඉක්මනටම මේකෙන් බැලන්ස් කරලා පෙන්නන්න ඕනේ. ඉතින් මම මේකෙන් පළවෙනි සෙල් 3 විතරයි. මොකද මේක සෙල් 3S බෝඩ් මේ බැටරි එකක්. ඉතින් අපිට මේකේ 3S 2S ඕන එකක් මේ බෝඩ් එකේම බැලන්ස් කරන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ පේනද අයිනෙම කම්බිය මේකට ප්ලග් වෙලා නැහැ. ඊතුරු කම්බි හතර තමයි මේකට ප්ලග් වෙලා තියෙන්නේ. මොකද මේක 3S නිසා. ඉතින් යාළුවනේ අපි දැන් ටෙස්ට් කරලා බලමු බැටරි ටික මොකද charge කරන්න කලින් අපි මේක බැලන්ස් වෙනවද කියලා බලන්න. ඉතින් 3.7යි පළවෙනි සෙල් එක දෙවෙනි එක 3.4යි අනිත් එක 3.4යි. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේකෙන් බැටරි දෙකක් ගොඩක් අඩුයි අනිත් එක වැඩි. අපි දැන් බලමු මේක charge කරලා කොහොමද මේකේ result එක කියලා. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා මේක රතු පාට ලයිට් තුනම පත් වෙලා තිනවා. ඒ කියන්නේ මේ සෙල් තුනම දැන් බැලන්ස් වෙන්න පටන් ගන්න කියලා. ඉතින් අපි දැන් බලමු සාමාන්‍යයෙන් පැයක් වගේ ගියා මේ ටික ඔක්කොම පත් වෙන්න. තාමත් මේක බැලන්ස් වෙන ගමන් ඉතින් අපි බලමු දැන් නිකන් අයිනෙම සෙල් එක 4.2යි 4.3යි ඒක සෙල් එක. ඊට පස්සේ මේකත් බලමු අපි 4.7යි ඉතින්
7ක් විතර තියෙන්නේ. ඉතින් ඒක තමයි 4.4 තියෙන වැඩියම වෝල්ටේජ් එකකින් තාම බැලන්ස් වෙන ගමන් මේක ඉතින් ඔයාලට තව ටිකක් වෙලා තිබ්බනම් මේක හරියටම බැලන්ස් කරගන්න පුළුවන්. ඉතින් දැන් මේක හොඳටම ඇති. දැන් උනත් මේක යූස් කරන්න පුළුවන් මේ බැටරිය. ඉතින් අපි දැන් බලමු ටෝටල් වෝල්ටේජ් එක කීයද කියලා. සාමාන්‍යයෙන් 12.6 තමයි මේක ෆුල් වෝල්ටේජ් එක. ඉතින් 12.2යි 4ක් කියන්නේ තව 0.4යි මේක charge වෙන්න පුළුවන්. ඉතින් මං හිතනවා සෑහෙන සාර්ථකයි. ඉතින් මේක ඇවිල්ලා පැයක් ඇතුළත වගේ තමයි මේ ගාන charge උනේ. මොකද බැටරිය හොඳටම බහැලා තිබ්බේ. ඔයාලා දකින්න ඇති සෙල් ගොඩක් වෙනස් වෙලා තිබ්බේ. ඉතින් මහ ලොකු රස්නයක්වත් නෑ මේක. සාමාන්‍ය වෝම් වගේ තියෙන්නේ. ගොඩාක් රත් වෙලා නෑ. ඉතින් ඔයාලට මෙහෙමවත් රත් නොවෙ ඉන්න තියාගන්න පුළුවන්. ඔයාලට heat sink එක සහ ලොකු resistors දැම්මොත් පොඩ්ඩක් රත් වෙන්නේ නෑ. PCB boards ගොඩාක් ඔයගොල්ලන්ට ගේන්න තියෙනවා. ඉතින් එහෙනම් අපි අලුත් වීඩියෝයක් අරන් එනකම් රැඳී ඉන්න අපේ channel එකත් එක්ක.